ඇග්‍රි සයන්ස් නැත්නම් කෘෂි විද්‍යාව ඉතාමත් වටිනා වගේම වැදගත් විෂය කාණ්ඩයක්. හේතුව අනාගතයේ වැඩි වෙන ජනගහනයට ආහාර අවශ්‍යතාව වෙනුවෙන් ඉතාමත් දියුණු කෘෂි කර්මාන්තයක් තියෙන්න ඕන. මේත් එක්ක පුතේ ඔයාලා උසස් පෙළ කෘෂි විද්‍යාව හැදෑරුවොත් ඔයාලට පහසුවෙන් ඔයාලගේ ජයග්‍රහණ කරා ගමන් කරන්න, ඒ වගේම හොඳ රැකියාවකට ගමන් කරන්න ඔයාලට හැකියාවක් ලැබෙනවා. මේ වෙනුවෙන් පුතේ 2022 වර්ෂයේදී මුලින්ම පන්ති ආරම්භ කරපු අපි 2024 වර්ෂයේදී කලා හා විද්‍යා අංශ වලින් ළමුන් සරසවිය දක්වා අරගෙන ගිහිල්ලා තියෙනවා. පුතේ 2028 වර්ෂයේ ඔයාලා උසස් පෙළට කලා හෝ විද්‍යා හෝ තාක්ෂණ වේද අංශ වලින් කෘෂි විද්‍යාව හදාරනවා නම් මම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එකතු වෙලා මේ විෂය ලස්සනට ඒ වගේම නිවැරදිව විභාගය ඉලක්ක කරගෙනම ඉගෙන ගනිමු කියලා. ඔයාලට අපේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් ෆිසිකල් අම්පාර ACBS ආයතනයේදී සෙනසුරාදා හවස 1 සිට හවස 5 දක්වා පුරා පැය 4ක් අපේ පන්තිය පැවැත්වෙනවා.